දහස් ගණන් වැව් දහස් ගණන් මාලිගා දහස් ගණන් වැව් තියෙන්නේ ලංකාවේ. දහස් ගණන් මාලිගා තියෙන්නේ කොහෙද? යුරෝපයේ. දන්නවද ලංකාවේ මේ පුංචි රටේ වැව් කීයක් තිබුණද කියලා? වැව් 30000ක් තිබුණා. ඒවායින් වැව් 16000ක් තවමත් වැඩ කරනවා. යුරෝපයේ යුදමය අවස්ථාවල භාවිතා කළ බලකොටුවල තියෙන මාලිගා ඇතුළුව සියලුම මාලිගා ලක්ෂයකට වැඩිය තියෙනවා. ඒවායින් රාජකීය සැප පහසුවට පමණක්ම හදපු මාලිගා 60000කට වැඩි. ඉතින් යුරෝපයේ ලස්සන දැවැන්ත මාලිගා තියෙනවා. ජර්මනියේ නොයිශ්වාන්ස්ටයින් මාලිගාව හෝ ප්‍රංශයේ වර්සායි මාලිගාව වැනි නිර්මාණ ගැන අහනකොට දකින්නකොට අපිටත් හිතෙනවා අපේ රටෙත් මේ වගේ මාලිගා තිබුණා නම් කියලා. යුරෝපයේ ඔච්චර රජවරු හිටියද ඔය තරම් මාලිගා හදන්නේ? නැහැ. මේවා රජවරු විතරක් හදපුවා නෙමෙයි. මේවා රජවරු, ධනපතියෝ සහ ආගමික නායකයෝ හදපුවා. එයාලා තමයි පාලක පන්තිය. ඉතින් ඔබ හිතනවා ඇති අතීත යුරෝපයේ මොනතරම් සමෘද්ධිමත්ද කියලා. දෙවන ලුඩ්විග් රජතුමා තමන්ගේ මනෝලෝකයේ තනි වෙන්න නොයිශ්වාන්ස්ටයින් මාලිගාව හැදුවා. මේ මාලිගාව පිටතින් පෙනෙන්නේ සුරංගනා කතාවල ඇති මාලිගාවක් විදිහටයි. ඇතුළත ඉතා විශාල පොකුරු පහන්, රත්තරන් පාට ගෑ විසිතුරු නිර්මාණ සහිත කාමර, ඔපෙරා ශාලා සහ එකල තිබුණු නවීනතම පහසුකම් තිබුණා. හැබැයි ඒ කාලේ රටේ මිනිස්සු තද නියගයකින්, දරිද්‍රතාවයකින් පෙළුණා. රට බංකොලොත් වුණා. රටට ආක්‍රමණ ආවා. රජු රටේ යථාර්ථය සම්පූර්ණයෙන්ම නොසලකා හැරියා. ඇමතිවරුන්ට සියලු දේ පවරා තමන්ගේ මනෝලෝකයක හිටියා. ප්‍රංශයේ 14 වන ලුයි රජු සෑදූ වර්සායි මාලිගාව හරි ලස්සනයි. එහි තිබූ කැඩපත් ශාලාව සහ රජුගේ රැජිනගේ රාජකීය නිවාස යුරෝපීය රාජකීය අභිමානයේ උපරිමය පෙන්නුවා. නමුත් අවාසනාවකට ඒ අලංකාරයේ පිටුපස තිබුණේ කටුක යථාර්ථය. අතරක් නැති යුද්ධ, පන්ති බේද සහ අධික බදු බරින් ජනතාව මිරිකෙද්දී රජු සහ රදලයන් සුකෝපභෝගී මාලිගා තුල සැප වින්දා. ඉතින් ඉතා ලස්සන ශක්තිමත් තාප්ප තිබුණට ඒවායේ කතාව හරිම දුක්බරයි. මේ යුරෝපයේ තියෙන වැඩි හරියක් මහා මාලිගාවල නොකියා කියන්නේ එකම කතාවයි. ඒ සැප විඳපු පාලක පන්තියේ අසරණ වෙලා දුක්ඛිත ජීවිත ගත කරපු මහ ජනතාවගේ කතාවයි. ඉතින් මේවා කියන්නේ එක කට්ටියක් පහත් කරලා තවත් කට්ටියක් උසස් කියලා පෙන්වන්න නෙමෙයි. යථාර්ථය පෙන්වන්න. සැබෑ වෙනස ඇතිවන්නේ කොතනින්ද කියලා පෙන්වන්නයි. ඇත්තටම අපේ රට වෙනස්ද? මිනිස් වර්ගය අතර ජානමය වශයෙන් නැත්තේ දශම ගණනක සුළු වෙනසක් පමණයි. නමුත් මිනිස් චින්තනය තුළ ඇති වෙනස දශම ගණනකට වඩා විශාලයි. ලෝකයේ ශිෂ්ටාචාර අතර වෙනස තීරණය වුණේ දැක්ම, ආකල්ප සහ සාරධර්ම මතයි. අපේ රටේ මාලිගා තිබුණේ නැද්ද? තිබුණා. හැබැයි ඒ යුරෝපයේ හෝ ඉන්දියාවේ තිබුණු මාලිගා වගේ නෙමෙයි. හිතන්න. අනුරාධපුර යුගයේ රජවරුන්ගෙන් රට ස්ථාවරව පාලනය කළ රජවරුන් 70ක් විතර හිටියා. ඒ හැම රජ කෙනෙක්මයි ඇමතියෝයි සේනාපතිවරුයි යුරෝපයේ වගේ මාලිගාම හදා හිටියානම් අද අපිට ඉතිරි වෙන්නේ වැව් වෙනුවට මාලිගා ටිකක් විතරයි. එහෙම වුණා නම් අදත් මිනිසුන්ට වෙන්නේ බඩගින්නේ මැරෙන්න. අදටත් අපේ කුඹුරු වැඩි හරියක් අස්වත් දන්නේ ඒ වැව් වලින්. අන්න එතන තමයි ලෝකයේත් එක්ක බලද්දි ලංකාවේ තියෙන සැබෑ වෙනස තියෙන්නේ. මොකක්ද මේ වෙනසට හේතුව? දැක්ම, ආකල්ප, සාරධර්ම. ලෝකයේ රජවරු දසදහස් ගණන් මාලිගා හදද්දි අපේ රජවරු දසදහස් ගණන් වැව් අමුණු හැදුවා. ඒවා ප්‍රතිසංස්කරණය කළා. රජවරු විතරක් නෙමෙයි. ඇමතිවරු, සේනාපතිවරු, පරුමුඛවරු, කුමාරවරු, ගම්පතිවරු, සාමාන්‍ය මිනිස්සු පවා වැව් හැදුවා. අපේ රැජිනියන් පවා ඒවා නඩත්තු කළා කියලා වාර්තා තියෙනවා. ඔව්, ඔබට දැන් සීගිරිය මතක් වෙනවා ඇති. කාශ්‍යප රජතුමා හැදූ සීගිරිය හුදෙක් මාලිගාවක් නෙමෙයි, මහා නගරයක්. හැබැයි ඒ කාශ්‍යප රජතුමා පවා සීගිරිය වැව හැදුවා. එපමණක් නෙමෙයි, ඔහු අනිකුත් වැව අමුණු නඩත්තු කරා. මාලිගාව හදන අතරෙත් ඔහු ජනතාවගේ ගොවිතැන් කටයුතු අමතක කළේ නැහැ. මහා පරාක්‍රමබාහු රජතුමාගේ සත්මහල් ප්‍රාසාදය ගැන ඔබ මොකද හිතන්නේ? ඔහු ශාස්ත්‍රීයත්වයෙන් ලංකාව පෙරදිග ධාන්‍යාගාරය බවට පත් කළා. එතුමා ලංකාවේ බලවත් රජෙක් පමණක් නොව ආසියානු කලාපයේද බලවතෙක්. ඔහු නිසා රටේ නම බැබළුණා, ජනතාව පැවතුණා මිසක් වෙනසුනේ නැහැ. ඔබට කල්පනා වෙන්න පුළුවන් වාරි ජලයට බදු ගත්තනේ කියලා. බදු රටේ පැවැත්මට අවශ්‍යයි. හැබැයි හරි විදිහට. ඇත්තටම වාරි බද්ද නිසා ජලය පිළිබඳ වගකීමක් ගොවියා තුළ ඇති කරනවා. අනවශ්‍ය ලෙස වතුර නාස්ති වීම වැළකෙනවා. ඒ අවට තියෙන පන්සල් වලට නඩත්තු මුදල් ලැබෙනවා. පන්සල් තියෙන්නේ මිනිසුන්ගේ ආධ්‍යාත්මික දියුණුවට. එක ගලින් හුරුල්ලෝ දෙන්නයි. ජලයත් රැකුණා, පන්සල සහ සංස්කෘතියත් රැකුණා. ගමයි පන්සලයි වැවයි දාගැබයි කියන්නේ නිකමට නෙමෙයි. ඒ තමයි අපේ ශිෂ්ටාචාරයේ මහා කණු. ඒවා රැකුණොත් තමයි අපි රැකෙන්නේ.
පාර යන මගීන්ට පවා නොමිලේ ජලය බොන්න පින්තාලි තිබුණා. ලංකාවේ ජල දරිද්‍රතාවය නැත්තම් වෝටර් පාවර්ටි තිබුණේ නැහැ. ලෝකයේ රජවරු බලකොටු ඇතුලේ සැප පහසුවට සැඟවෙද්දි අපේ රජවරු වැව් බැම්ම උඩ හිටගෙන කුඹුරු යාය දිහා බලාගෙන හිටියා. වැව පවුරක් වුණේ නැහැ. ඒක මුළු පරිසරයේ සමගම ජීවිතේ බෙදා ගන්නා දොරක් වුණා. මේ වැව් මිනිසුන්ට විතරක් නෙමෙයි සතුන්ටත් ගහකොළවලටත් ජීවත් වෙන්න එදා වගේම අදත් උදව් කරන ශ්‍රී ලංකාව රජුගේ ශක්තිය සාර්ථකත්වයේ මැන්නේ රටේ සහ ජනතාවගේ සුරක්ෂිතභාවය. ඒ කියන්නේ ජනතාවගේ ආහාර සුරක්ෂිතභාවය, සෞඛ්‍ය, ආධ්‍යාත්මික වර්ධනය සහ බුදුදහමේ සුරක්ෂිතතාවය. රට ආක්‍රමණ වලින් ආරක්ෂා කිරීම, රටේ දේපල සහ ධනය වර්ධනය කිරීම සහ ආරක්ෂා කිරීම යන කරුණු මතයි. දැන් ඔබට වැටහෙනවා ඇති අපේ රාජාණ්ඩු ප්‍රජාතන්ත්‍රවාදී අගයන් ගැබ්වුණු ප්‍රජා සහභාගීත්වය මගින් වාරි කළමනාකරණය කරන සුබසාධන රාජ්‍යයන් බව. මෙම ප්‍රජා සහභාගීත්ව වැඩපිළිවෙල ලෝකයේ තිබුණු පැරණිම සහ විධිමත්ම ප්‍රජා සහභාගීත්ව වැඩසටහන කියලා කියන්න පුළුවන්. යුරෝපය රජුගේ ශක්තිය සාර්ථකත්වයේ මැන්නේ ඔහු යටත් කරගත් භූමිය, ඔහු හදන පාරවල් වලින්, එකතු කරන බදු වලින් සහ මාලිගාවේ විභූතියෙන්. ජනතාව ගැන කිසිම තැකීමක් තිබුණේ නැහැ. සම්පූර්ණ වෙනස් චින්තන පද්ධති දෙකක්. දැන් යුරෝපයේ බෙහෙවින්ම වෙනස්. වෙනස් ආකල්ප සහ චින්තනයන් තියෙනවා. සමාජ සුබසාධන කටයුතු වලට විශේෂ සැලකිල්ලක් තියෙනවා. නමුත් පැරණි චින්තනයේ වෙනස අදටත් හොල්මන් කරනවා. ආකල්ප, චින්තනය සහ සංස්කෘතික අත්දැකීම් වෙනස් නිසා බටහිර සමාජයට අපේ අතීත සමාජ ක්‍රමය වටහා ගැනීමට අපහසුයි. ඒක නිසා තමයි ඔවුන් තවමත් අපේ සමාජය ගැන, රජවරු ගැන පුළුල්ව කියනවා නම් බොහෝ ආසියානු රටවල් ගැන වැරදි අර්ථකථන සහ ජුගුප්සාජනක කතා කියන්නේ. ඉතින් අපි දියුණු කරගන්න ඕනේ අපේ දැක්ම සහ ආකල්පයි. අපි ආරක්ෂා කරගන්න ඕනේ අපිටත් හොරෙන් අපෙන් නැති වී යන අපේ සාරධර්මයි. සැබෑ වෙනස ඇතිවන්නේ මේවා තුලිනුයි. 1832 වර්ෂය ගැන ඔබ මොනවද දන්නේ? ඒ අපේ ඉතිහාසයේ තිබුණු එක් අඳුරු වර්ෂයක්. අපි ඒ ගැන ඊළඟ වීඩියෝවෙන් කතා කරමු. නැවත හමු වෙනතෙක් ඔබට ජයම වේවා.